මේ වෙද්දිින් ඔයාගේ මෙයින් ඉන්කම් එක ඔයාගේ ජොබ් එකෙන්ගෙන සැලරියකද එමනත සමහර පිරිසකගේ මෙයින් ඉන්කම් එක තමන්ගේ බිස්නස් එකක් රන් කරලා ඒර්න් කරන ප්‍රොෆිට් එක එහෙමනත්තං ඒර්නින් එක වෙන්න පුළුවන් මේ වෙද්දිින් ඔයා රෙසිඩන්සි ලංකාව ඇතුළ ඉන්න කෙනෙක් නම් ඔයාගේ මෙයින් ඉන්කම් එක ජොබ් එකේ ඉන්කම් එක නම් චුට්ටක් අනිවාර්යෙන් මේ ගැන හිතලා තියන්න. රීසන් එකක් ඇතුව කියන්නේ මේ වෙද්දිින් එහෙම නැත්තම් ඔයා හෙට උදේ ඔයාගේ ජොබ් එකෙන් එළියට දැම්මොත් ඔයාගේ ලිවින් ස්ටෑන්ඩඩ් එක එහෙම නැත්තම් ලිවින් ස්ටයිල් එක ඔය විදිහටම කන්සිස්ටන්සි අරන් යන්න පුළුවන් සයිඩ් ඉන්කම් එකක් එහෙම නැත්තම් ඉන්කම් සෝස් එකක් මේ වෙද්දිින් ඔයා හදලද තියන්නේ. ඇයි ම හෙම කිවේ හොඳර මතක තියාගන්න රෙසිඩන්සි ලංකාව ඇතුළි නං ලංකාව ඇතුළි නං ඔය ජොබ් එක කරන්නේ ලංකාව ඇතුළේ ලොකු රැකියා කප්පාදුවකට තියෙන ප්‍රතිසතය මරම් වැඩි. ඒ සිටුවේෂන් එක මත ලොකු පිරිසකට මෙයින් ඉන්කම් සෝස් එක එහෙමන්න තන් චොබ් එකෙන් එන මෙයින් ඉන්කම් එක මත ඩිපෙන්ඩුවන ලොකු පිරිසකට මෙයින් ඉන්කම් එක ඉස්සරහට නැතියෙනවා. ඒ සිටුවේෂන් එකක් මත දැම්තියා ඔයා අනිවාරෙන් ලැහැත්විය යුතුයි. හොඳට නෝට් කල තියාගන්ඩ එහෙම නොවුනොත් ඔයා ගොය ලිවින් ස්ටෑන්ඩඩ් එක එහෙමන්න තන් ලිවින් ස්ටයිල් එක ඔය විදිහට ඉස්සරහට අරයන්ඩ බැරි සිටුවේෂන් එකක් අනිවාරෙන් එනවා. ඒ සිටුවේෂන් එක මත මමද කතා කරනවා ජෙනුවින් ප්‍රොසෙස් එකක් ඒ වගේම ජෙනුවින් වෙබ්සයිට් එකක් ටෝටලි ප්‍රීවාට යස් කරන්න පුළුවන් ටෝටලි ප්‍රී යස් කරන වගේම ඔයා මේ වෙබ්සයිට් එක ඇතුළේ ඔයා ඇවිල්ල වැඩ කරන විදිහත් එක්කං ඔයා මාසට ඩොලර් දාහක්කන් කරනවද මාසට ඩොලර් සීයක්කන් කරනවද කියන දේ සම්පූර්ණයෙන් ඩිපෙන්ඩෙනවා ඔයා මේ මම කියන කන්සෙප් එක යස් කරන සිිස්ටම් එකත් එක්කං යස් කරන සිිස්ටම් එක හරි ප්‍රස් ස්ටප් එක ප්‍රස් ස්ටප් එක යන්න ඔයා YouTube එකට YouTube එකට ගිහිල්ල සර්ච් කරන්න ඔයා මම මෙතනදි සර්ච් කරනවා 3D හවුස් ඩිසයිනින් 3D හවුස් ඩිසයිනින් කියලා සර්ච් කරාට පස්සේ ඔයාට මේකට රිලේටඩ් වෙන විදිහේ ඕන තරම් වීඩියෝස් ලොකු ප්‍රමාණයක් ඔයාට සජෙස් වේවි. ඒ වීඩියෝස් එහෙම නැත්නම් ඕන තරම් channels එක ඇතුලේ ඔයාට identify කරගන්න පුළුවන් වේවි. identify කරගන්න පුළුවන් වෙනවා වගේම ඔයාට මෙන්න මේ channel එහෙම නැත්නම් මෙන්න මේ YouTube එකේ තියෙන මෙන්න මේ channel වලට related වෙන විදිහේ selling process එකක්. එහෙම නැත්නම් මෙන්න මේ website එක through අපිට design කරන්න පුළුවන් 3D house plan totally free 3D house plan totally free design කරන්න පුළුවන් වගේම 3D house plan කියන concept එකත් එක්ක YouTube එකට ආවට පස්සේ YouTube එකේ channels මේ විදිහට identify කරගන්න පුළුවන් වගේම channels වලට related වෙන විදිහේ එයාගේ personal website එක එහෙම නැත්නම් personal interior එහෙම නැත්නම් home designing service එක through genuine earning process එකක් ඔයාට identify කරගන්න පුළුවන් වෙයි හැම එහෙම නැත්නම් මෙන්න මේකට 3D house designing කියන මෙන්න මේ related විදියට create කරලා තියෙන channels වලට related වෙන විදිහේ selling process එකක් එහෙම නැත්නම් service supplying process එකක් ඔයාට identify කරගන්න පුළුවන් වේවි හැම එකකම. හරි YouTube channel එකක් හරි YouTube channel එකක් කරන එකේ main income source එක ඔයා මේ වෙද්දින් දන්නවා AdSense income එක. AdSense income එකට අමතරව genuine income එකක් තමන්ගේ brand එක YouTube එක ඇතුලේ 3D house design කියන මෙන්න මේ කන්සෙප් එකට ඩිවලප් කරොත් එහෙම නැත්නම් බ්‍රෑන්ඩ් එකක් ඩිවලප් කරොත් ඔයාට ජෙනුවින් ඉන්කම් එකක් ඔයාගේ සර්විස් එක ප්‍රොවයිඩ් කරලා මෙන්න මේක හරහා ඔයාට ඈන් කරන්න තියෙන ප්‍රොටෙන්ෂියල් එක මාරම වැඩි. ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මම මේ කියන කතාව මේ විදිහටම YouTube එක ඇතුලේ කට්ටිය කරනවද YouTube එක ඇතුලේ කට්ටිය කරනවද කියන දේ කතා කරනවා වගේම ඊළඟ network එක විදිහට Pinterest එක ඇවිල්ලා සර්ච් කරන්ඩ 3D house designing මොකද ඔයාගේ house එක design කරන්න පුළුවන් ඕන interiors එහෙම නැත්නම් ඕන resources ටික මෙතන දීලා තියෙනවා ඕන resource ටික ඔයා use කරලා ඔයාගේ design එක easily මේක ඇතුලේ කරන්න පුළුවන් ඔයාට ඕන තැනට ඕන ටික දාලා ඔයාගේ ඩිසයින් එක මේක ඇතුලේ කරගන්න පුළුවන් වගේම මේක ටෝටලි ප්‍රී යූස් කරන්න පුළුවන් හැකියාවකුත් තියෙනවායි කියලා කිව්වා මම software එක. හරි මොකක්ද මේ වෙබ්සයිට් එක? වෙබ්සයිට් එක ගැන කතා කරන්න ඉස්සරින් ඔය opportunity identify කරගන්න ඕන මම මේ කියන concept එකට. ගියාට පස්සේ මම search කරන්න ඕක second option එකේ Pinterest එකේ search කරාට පස්සේ ඒකට related වෙන විදිහේ ඕන තරම් Pinterest account එහෙම නැත්නම් interior designing, house designing, 3D designing කියන concept එකට related වෙන විදිය ඕන තරම් Instagram එහෙම නැත්නම් Pinterest account වලට identify කරගන්න පුළුවන් වගේම Pinterest account එක build up වෙනවත් එක්කම තියෙන ඔපෂුනිටිය ඔයාගේ පින්ටරස්ට් එකවුන්ට් එකේ
බයෝවේගේ තියෙන වෙබ්සයිට් එක එහෙම නැත්නම් ලින්ක් එකෙන් ගියාට පස්සේ ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් බ්ලොගින් කියන කන්සෙප්ට් එකත් එක්ක සිලින් කියන කන්සෙප්ට් එක. මම මේ කියන කන්සෙප්ට් තේරෙන්නේ නැත්නම් තේරෙන්නේ නැති වෙලාවෙම අන්නේ වාරෙන් කමෙන්ට් කරන්න. මම මේ කතා කරන්නේ ආකිටෙක්චර් එහෙම නැත්නම් හවුස් ඩිසයිනින් එහෙම නැත්නම් 3D ඩිසයිනින් කියන කන්සෙප්ට් එක ටෝටලි ප්‍රී ප්‍රැක්ටිස් කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් වගේම ඒ වෙබ්සයිට් එක ත්‍රූ ඔයාගේ ඈර්නින් පොටෙන්ෂියල් එක එහෙම නැත්නම් ඈර්න් කරන්න තියෙන වපසරිය තමයි මම මේ කතා කරන්නේ. හරි. ඔයා 3D එහෙම නැත්නම් ඔයාට ඩිසයින් කරන්න පුළුවන් 3D හවුස් නෝ ඉෂු 3D හවුස් සර්ච් කරන්න ඔපෂුනිටිය ඉස්සෙල්ලාම ගිහිල්ලා අයිඩෙන්ටිෆයි කරගන්න ඔයාට මෙන්න මේ සබ්ජෙක්ට් එක ඇතුලේ ඈර්න් කරන්න පුළුවන්ද. සබ්ජෙක්ට් එක ඇතුලේ ඔයා සබ්ජෙක්ට් එක දන්නවා නම් ෆයිව කියන මෙන්න මේ මාකට් ප්ලේස් එක ඇතුලේ ඔයාගේ ස්කිල් එකට තියෙන ඩිමාන්ඩ් එක ගිහිල්ලා සර්ච් කරලා බලන්න පුළුවන්. ෆයිව විතරක් නෙමේ අප්වර්ක් කොච්චර ලොකු ඈර්නින් වලට මෙන්න මේ ඉන්ටීරියෝ හැම නැත්නම් හවුස් ඩිසයිනර්ස්ලා 3D ඩිසයිනර්ස්ලා ගිහිල්ලා තියෙනවද කියන දේ ඔයාට ගිහිල්ලා අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. හවර්ලි රේට් එක හවර් එකට ඩොලර් 75ක් ගන්නවා. එහෙම නැත්නම් මෙන්න මේ 3D ඩිසයිනර්ස්ලා ඒ කියන්නේ මේකට තියෙන ඔපෂුනිටිය මාරම වැඩි. ඔපෂුනිටිය මාරම වැඩි නම් එක කලෙන් කුරුල්ල දෙන්නෙකුත් බීම දාන්න පුළුවන් නම් ඇයි YouTube channel එකක් ඇතුළේ AdSense income එක generate කරනවා වගේම ඔයාගේ එහෙම නැත්නම් service එකට ඔයාට තියෙන එහෙම නැත්නම් වැඩ ටික ඔයාගේ YouTube channel එකත් through ගන්න පුළුවන් නම් ඔයා කරන්න ඕන යන්න ඕන පළවෙනි website එක. ඒ කියන්නේ අපි මෙන්න මේ online business කියන subject එක වගේම මෙන්න මේ business කියන subject එකට බැස්සට පස්සේ ඒ subject එක ඇතුලේ මාරම ලොකු දෙයක් තියෙනවා වගේ මේ subject එක මාරම dynamic. මේ dynamic subject එක ඇතුලේ අපිට earn කරන්න තියෙන potential එක ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා business කියන subject එකට බැස්සනම් business කියන subject එක business එක තියෙන value එක ගිහිල්ලා identify කරගන්න පුළුවන්. මේ තියෙන business එක value එක අපිට business එකක් තියෙනවා නම් මේ වෙද්දී අපි එහෙම නැත්නම් ongoing business එක අපිට ගන්න ඕනේ නම් අපිට සල්ලි තියෙන්න ඕන. හරි අපිට සල්ලි තියෙනවා නම් ඕන රටක ඔන්ගෝයින් බිස්නස් එකක් වුණත් අපිට පර්චස් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔන්ගෝයින් බිස්නස් එක ගිහිල්ලා බලන්න පුළුවන්. මේ ඔන්ගෝයින් බිස්නස් එකක් අපිට පර්චස් කරන්න ඕනේ නම් යන්න ඕන වෙබ්සයිට් එකක් තියෙනවා. මේ වෙබ්සයිට් එක ඇතුලේ ඕනේ නම් අපිට ගිහිල්ලා පර්චස් කරන්න පුළුවන්. හැබැයි මේ වෙද්දී සමහර විට ලංකාවේ රෙසිඩෙන්සි වෙන්න පුළුවන්. මම කිව්වා ලංකාවේ රෙසිඩෙන්සි කට්ටියන්ට තියෙන අවදානම රිස්ක් එක සමහර විට ගොඩක් කට්ටිය ඩිපෙන්ඩ් වෙලා ඉන්නවා තමන්ගේ සැලරි එක මත ඩිපෙන්ඩ් වෙන. ඕකේ. හැබැයි අනිවාර්යෙන් සයිඩ් ඉන්කම් එකක් හෝ තිබිය යුතුයි. රීසන් එක හදිස්සියේවත් ඔයාගේ සැලරි එක ඔයාගේ ජොබ් එක නැති වුණොත් ඔයාට ලිවින් ස්ටෑන්ඩඩ් එක ඒ විදිහටම තියාගෙන යන්න ඕනේ නම් ඔයාගේ ඉන්කම් එක ඩ්‍රොප් නොවී තියාගෙන යන්න ඕනේ නම් ඔයාට ඉන්කම් සෝසස් ලොකු ප්‍රමාණයක් ඔයාට තියෙන්න වෙයි කියන තැන මම ඉන්නවා. හරි. තියෙන්න වෙයි කියන තැන මම ඉන්නවා. මේ වෙබ්සයිට් එකේ නම මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට ෆයි කරගන්න පුළුවන් වේවි. homestyle.com එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තියෙවි. මේකට ගියාට පස්සේ මෙතනින් තියෙනවා start for free. හරි, free. මොකක්ද free? මේකේ price plan එකක් තියෙනවා. price plan එක ගියාට පස්සේ totally free අපිට මෙන්න මෙතනින් පුළුවන්. එහෙම නැත්නම් unlimited 1k රෙන්ඩින් අපිට කරන්න පුළුවන්. රෙන්ඩින්. හරි. මෙතනින් ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ප්‍රී 2k and video rendering. video rendering අපිට කරන්න පුළුවන් මේ වෙබ්සයිට් එක through. හරි. ඔයාලට ගියාට පස්සේ මේකේ price plan එක බැලුවාට පස්සෙත් ලොකු price plan එකක් නැහැ. ඇයි? master price plan එකක් තියෙන $9.99 monthly. ඔයාලට ගියාට පස්සේ ගිහිල්ලා බලන්න. මම කියන මේ opportunity මේක ඇතුළේ ඔයාලට ගන්න පුළුවන්ද කියන දේ ගිහිල්ලා බලන්න. ගිහිල්ලා බැලුවාට පස්සේ ඔයාලට identify කරගන්න පුළුවන් වෙයි. ඔයාලට YouTube channel එකක් කරන්න ඕනේ නම් ඊළඟ YouTube channel idea එක 3D designing එහෙම නැත්නම් 3D house planning එකක් ඔයාලට create කරන්න පුළුවන් YouTube channel එකක් create කරනවා වගේ මේකට related වෙන විදිහේ ඔයා 3D house planning වලට තියෙන demand එක use කරලා ඔයාගේ skill එක ඔයාට sell කරන්න පුළුවන්. හරි, main concern එක. මොකද්ද තියෙන main concern එක? මම කියන්නම්. ඔයාට තියෙන ලොකුම ප්‍රශ්නේ මම කියන්නම්. ඒ ගැන කතා කරන්න decision ටක් මතක් කරන්න ඕන. අද පෙබරවාරි මාසේ පළවෙනිදා. අලුත් මාසයක් අලුත් ස්ටාර්ට්අප් එකක් ගන්න හිතන් ඉන්න කෙනෙක් ඉන්නවා නම් SL online bro SL online bro online business field එක ඇතුලේ දැක්කේ තියෙන්නේ social media selling affiliate marketing freelancing cryptocurrency ඒ වගේම blogging ඔච්චරයි තියෙන්නේ. ඒ වගේම මගේ පළවෙනි recommendation එක YouTube එක online business එක ඇතුලේ unlimited earn කරන්න පුළුවන් source එකක් තමයි YouTube එක.
ලංකාව ඇතුළේ තියෙන YouTube එක ඇතුළේ මොනිටයිසේෂන් කියන concept එක විතරයි තියෙන්නේ. හැබැයි නමුත් ඒක නෙමෙයි YouTube එක. ඊට එහා ගිය concept එකක් YouTube එක. Learn කරන්න කැමති නම් අවස්ථාවක් තියෙනවා A to Z YouTube channel එකක් කරන විදිය මෙන්න මේ master course එක ඇතුළේ. ඔයාලට learn කරන්න පුළුවන්. ඒ වගේම selling concept එකේ dropshipping business එක කරන විදිය A to Z මෙතන තියෙනවා. ඒ වගේම තමයි affiliate marketing කියන concept එකේ main component එකක් තමයි social media marketing. ඒ වගේම online business එකේ foundation එක social media marketing. මෙන්න මේ master course එක ඇතුළේ කතා කරලා තියෙනවා හරියට කොහොමද social media through genuine selling process එකක් ඒ වගේම earning process එක යන්නේ කොහොමද? ඒ වගේම තමයි freelance business එක freelance කෙනෙක් වෙන්නේ කොහොමද? Fiverr Upwork කියලා වැඩ කරනවා නම් genuine විදියට වැඩ කරන්නේ කොහොමද කියන දේ. මේකේ කතා කරලා තියෙනවා ඒ වගේම skill. මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. මෙතන කතා කරලා තියෙනවා WordPress කියන skill එක. Skill. Skill නැත්තම් online business එක ඇතුළේ fail වෙන්න තියෙන ප්‍රතිශතේ මරම වැඩි. මෙතන කතා කරලා තියෙනවා website එකක් හදන විදිය ඒ වගේම තමයි cryptocurrency වල part එකක් එන්නේ. මෙන්න මේ master courses 7ම link එක video එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට අවස්ථාවක් දෙනවා අලුත් startup එකක් ගන්න. මොකද මම කිව්වා 2023 අවුරුද්ද ඔයාගේ life එක අනිවාර්යෙන් change විය යුතුයි. අවස්ථාව opportunity ඔයාට පුළුවන් ඕනේ නම් ප්‍රයෝජනෙට ගන්න. මෙන්න මේ master courses වල link එක video එකේ description එකේ තියෙනවා. කැමති කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. Join වෙන ඕනම කෙනෙකුට direct මගේ WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee එන field එක. මොක වුණත් මම ඔයාව guarantee කරලා success කරනවා. Condition එක වැඩ කරන්න ඕනේ. වැඩ කරන්න පුළුවන් නම් genuine විදිහේ success එකක් මම ඔයාට guarantee කරනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් video එකේ description එකේ link එකෙන් අද ඇවිත් ඔයාට join වෙන්න පුළුවන්. හරි. ඇත්තටම ලංකාවේ ගොඩක් කට්ටියන්ට තියෙන ලොකුම concern එක මොකද්ද? මම කියනවා. ගිහිල්ලා ඔයාලා search කරන්න. මම කියන්නේ ලංකාවෙන් කීයෙන් කී දෙනෙකුට මේ වෙද්දී study කරලා තියෙනවද AutoCAD? එහෙම නැත්නම් drafting. මේ වෙද්දී ඔයා හරි. අපි architecture. ඔයාලා ගිහිල්ලා search කරලා බලන්න පුළුවන්. Architectures ලට තියෙන එහෙම නැත්නම් potential එක. කවුද architecture? Learn කරන්න කවුද? Opportunity ඔයාලා identify වෙලා නැද්ද? Skill. මෙන්න ස්කිල්. ස්කිල් එක තියෙන පවර්ෆුල් එක. ආකිටෙක්චර් කෙනෙකුගේ ඉන්කම් එක හයි ඉන්කම් එකක් ආකිටෙක්චර් කෙනෙකුට තියෙන්නේ. අවරේජ්ලි ඩොලර් 80,000කට වඩා එහෙම නැත්නම් ඉයර් ඉන්කම් එකක් ඩොලර් 80,000ක් ලංකාවේ මුදලින් බැලුවොත් ලොකු ඉන්කම් එකක්. ඇයි? ඇයි ඔයාලා ලර්න් කරන්නේ නැත්තේ? මම දැක්කේ ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ ප්‍රටෙන්ෂියල් එක හරි ප්‍රටෙන්ෂියල් එක කවුරු හරි හිතයි මේ හෝම් ස්ටයිල් මොනේ මේ කියපු වැඩේ කරන්න නෑ එහෙම කතන්දරයක් නෑ ඔයාට ඕන නම් හෝම් ස්ටයිල් යූස් කරන්න පුළුවන් නැත්නම් ඕන තරම් වෙබ්සයිට්ස් ඔය එහෙම නැත්නම් ඔය සබ්ජෙක්ට් එකට රිලේටඩ් වෙන විදියට ගිහලා හොයලා බලන්න පුළුවන් මොබයිල් ෆෝන් එක තිබ්බත් මේ සබ්ජෙක්ට් එක ඇතුළේ ගොඩ යන්න පුළුවන් ඇයි මම කියන්නේ මම කියන concept එක identify කරගන්න. සමහර විට ඔයාට AutoCAD එහෙම නැත්නම් ඔයාට මේ ගැන idea එකක් නැතුව ඇති. හරි. Home interior designing ගැන idea එකක් නැතුව ඇති. දැන් idea එකක් ගන්න. මම කියන්නේ හරි. ඔයාට ඔයාගේ audience එක ඔයාට බෑ සමහර විට ඔයාට හරි. ඔයාට competence නැහැ. No issue. Competence නැහැ ඔයාට. මෙන්න මේ service එක supply කරන්න. හැබැයි ඔයාට competence නැහැ. No issue. මෙතනදී ඔයාට ඔයාගේ සර්විස් එක එහෙම නැත්නම් ඔයාගේ ඔඩියන්ස් එක බිල්ඩ් අප් කරගන්න ඕන මැටීරියල්ස් ටික. ඔයාගේ මැටීරියල්ස් ටික මෙතන තියෙනවා. ඇයි? ගිහිල්ලා බලන්න පුළුවන්. සෝෂල් මීඩියා නෙට්වර්ක් වල මේ කට්ටිය මොනවද පෝස්ට් කරලා තියෙන්නේ. මේ කට්ටිය මේ සෝෂල් මීඩියා ඇතුලේ මෙයාලගේ ඔඩියන්ස් එක කොහොමද ග්‍රෝ කරන්නේ? ගිහිල්ලා ඩෙන්ටිෆයි කරගන්න. කම්පිටිටර් ගිහිල්ලා බලන්න Pinterest එකට. එහෙම නැත්නම් ගිහිල්ලා බලන්න Instagram එකට. මේ කට්ටිය කම්පිටිටර්ස්ලා ඔයාගේ කම්පිටිටර් මේ වෙද්දි මොකද කරන්නේ? මොකද කරන්න කියන දේ මත ඔයාගේ ඔඩියන්ස් එක ඔයාට හදා ගන්න පුළුවන් හැකියාවක්. මම කියන්නේ එහෙම නැත්නම් Instagram එක යූස් කරන්න. මම කියන්නේ TikTok එක යූස් කරන්න, Pinterest එක. ඔයා යූස් කරන network එක ඔයා තීරණය කරන්න. හැබැයි මම කියන්නේ තියෙන earning potential එක. ඔයා build up කරන ඔයාගේ audience එක, ඔයාගේ service එක list කරන ඔයාගේ website එක ඇතුලේ. හරි, interior designing, එහෙම නැත්නම් house planning, එහෙම නැත්නම් drafting. ඔයා design කරන, එහෙම නැත්නම් ඔයා list කරන්න බය නැතුව. ඔයාට සර්විස් එක දෙන්න බැරි නම් ඒ සර්විස් එක දෙන්න ඕන ඕන තරම් කට්ටි ඉන්නවා මේ වගේ නෙට්වර්ක් වල ෆයිව් වෙන්න පුළුවන් අප්වර්ක් වෙන්න පුළුවන් ඔය වගේ ඕන තරම් නෙට්වර්ක් තියෙනවා drop service concept එක drop service concept එක ප්‍රැක්ටිස් කරන්න ඔයාට ඕන component එක social media ඒ වගේම ඔයාගේ website එක ඒ ඔක්කොම ටික මෙතන තියෙනවා මෙතනදී
ඔයාගේ ඔයාට ඔයා වෙනුවෙන් වැඩ කරන්න මෙතන කට්ටිය ඉන්නවා. ඔයාගේ සෝෂල් මීඩියා ඩෙවලොප් කරගන්න එක රෙස්පොන්සිබිලිටි එක ඔයා ගතේ තියෙන්නේ. සෝෂල් මීඩියා ත්‍රූ USA ඕඩියන්ස් එකක් ඔයාට හදන්න පුළුවන් නම් මම දැක්ක කමෙන්ට් එකක් දාලා තිනවා. USA ඕඩියන්ස් එක හදන්නේ SL online bro. SL online bro. Facebook page එක ඇති. සෝෂල් මීඩියා වලට USA ඕඩියන්ස් එක හදන්න මම දැක්කේ. ගොඩක් කට්ටිය කැමති වෙන කට්ටියන්ගේ කන්ටෙන්ට් යූස් කරන්න. කන්ටෙන්ට් වෙන කට්ටිය ක්‍රියේට් කරපු කන්ටෙන්ට් අරන් කොපි ඇන් පේස්ට් කරලා දාන්න. මම දැක්කේ එතනදී වාට කවදාවත් USA ඕඩියන්ස් එක ටච් කරන්න බෑ. මම දැකපුදී සමහර විට වාට පිළිගන්න පුළුවන් පිළි නොගෙන ඉන්න පුළුවන්. මම කියන්නේ USA ඕඩියන්ස් එක ටච් කරමු. හරි. ඒක තමයි ඕඩියන්ස් එක අපේ. ඒ ඕඩියන්ස් එක ටච් කරන්න නම් හයි ක්වොලිටි කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න වාගේ බ්‍රෑන්ඩ් එකත් එක්ක ඕන වෙලාවක SL online bro available වාගේ සපෝට් එකට. මම කියන්නේ අද මෙච්චරයි කියන්නේ. මම කතා කරපු කැටගරිය තමයි house designing 3D plan එහෙම නැත්නම් 3D designers ලා කියන මෙන්න මේ concept එක architecture කියන concept එක. ඒ architecture කියන concept එකත් එක්ක related වෙන website එක තමයි මේ website එක. මේ website එක ගියොත් අපිට totally free use කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් මේ website එක through අපිට resources capture කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් අපිට genuine විදිහේ brand name එකක් genuine විදිහේ social media අපිට develop කරන්න පුළුවන් නම් අපිට පුළුවන් එහෙම නැත්නම් income stream ලොකු ප්‍රමාණයක් හදන්න. YouTube එක ඇතුලේ AdSense income එක වගේම ඔයාගේ website එක ඇතුලේ selling income එක ඔයාට generate කරන්න පුළුවන් නම් සමහර විට මම කිව්වා ඔයාගේ skill නැත්තම් skill හදා ගන්න එක responsibility එක ඔයා ගතේ. Architecture කියන මෙන්න මේ concept එකට එහෙම නැත්තම් මෙන්න මේ designing කියන concept එකට ලොකු demand එකක් world එකේ ඉස්සරහටත් තියෙනවා දැනුත් තියෙනවා. ඒ demand එක use කරන්න. ඒ demand එක use කළා ඔයාගේ ඉන්කම් ස්ට්‍රීම් හදාගන්න ලැහැත් වෙන්න වෙන ඔප්ෂන් එකක් නැහැ. ලර්න් ඉන්ට්‍රස්ට් සෙකන්ඩ් ඒර්නින්. ඔයා කොච්චර ලර්න් කරනවද? ඔයා තීරණය කරයි කොච්චරක් ලර්න් කරනවද කියන දේ. මම කියන්නේ මේ වෙබ්සයිට් එක යූස් කරන්න ඕනේ නම් එහෙම නැත්නම් ඔය වගේ ඕන තරම් වෙබ්සයිට්ස් තියෙනවා. ඔයාලට යූස් කරන්න. ඒ වගේ වෙබ්සයිට් එක තමයි මෙන්න මේ planify.d කියන වෙබ්සයිට් එක planify.d.com. යූස් කරලා බලන්න. ට්‍රයි කරලා බලන්න. මොකද ඔයා වැඩක් කළොත් තමයි ඔයාට ඒක රිසල්ට් එකක් එන්නේ. මම කියන්නේ බැරි නෑ. මම කියන්නේ කැමති කෙනෙක් ඉන්නව නම් අවස්ථාවක් තියෙනවා. කැමති නම් විතරක්. ඇවිල්ලා SL online growth එක continue කරනවා. මොකද ළඟදි එහෙම නැත්තම් මේ අවුරුද්ද ලොකු changes ගොඩක් කරනවා. ලැහැත්තිලා ඉන්න. ළඟදිම පටන් ගන්නවා. ඒ නිසා කැමති කෙනෙක් ඉන්නව නම් මේ video එකේ description එකේ තියෙන මෙන්න මේ master courses link. ඔයා කැමති නම් අද ඒවිත් ඔයාට join වෙන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඒ වගේම මම කිව්ව concept එක නොතේරුණා නම් comment කරන්න. මම කියලා දෙන්න. මං කියපු කන්සෙප්ට් එක ලස්සන කන්සෙප්ට් එකක් ආකිටෙක්චින් ඉන්ටීරියෝ ඩිසයිනින් ඒ වගේම තමයි මේ 3D ඩිසයිනින් කියන කන්සෙප්ට් එක ත්‍රූ අපිට යන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. ඒ වගේම වීඩියෝ කරන පොඩි හරි දෙයක් ගත්තා නම් SL online bro එකෙන් ගමනක් යන්න පුළුවන් වෙයි වගේ හිතනවා නම් මම කියන්නේ channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්ක set වෙන්න. ඔයාට අසාධාරණයක් වෙන්නේ නැති වෙයි channel එක subscribe කරයි කියලා. මොකද value එකක් අනිවාර්යෙන් තියෙවි. අදට ගිහිල්ලා එන්න. සීලු දනඩම. සුබ දවසක්.